අයිබෝවන් හොබි ලංකා channel එකට ඔබ සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකේදී මම ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබගේ ෆෝන් එකේ ආයු කාලය ගොඩක් වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. අපි සාමාන්‍යයෙන් ෆෝන් එකක් charge කරන්න සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ charger cable එක මෙන්න මේ විදිහට දැන් මේකට plug කරලා තමයි charge කරන්නේ. අපි සාමාන්‍යයෙන් දවසකට කොහොමද දෙවතාවක්වත් ඕක plug කර කාලයක් යනකොට මේ ෆෝන් එකක අපි mechanically connect කරන ප්‍රධානම දේ මේක නිසා ඉස්සෙල්ලාම මේ charge කරන port එක තමයි සවුතු වෙන්නේ. ඒකට හොඳම විසඳුමක් තමයි මෙන්න මේ විදිහට පොඩි magnetic adapter එකක් තියෙනවා. ඒ adapter එකක් අපි මේකට plug කරලා මේ වගේ magnetic cable එකක් තියෙනවා. ඒක මෙන්න මෙහෙම මේකට නිකන් කියන්නේ plug නොකර magnet එකෙන් අලවලා charge කරගන්න පුළුවන්. මේක ගොඩක් කට්ටිය දන්න දෙයක් වෙන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේදී මගේ අවුරුදු 6කට ආසන්නව මම මේ විවිධ වර්ගයේ magnetic charging මේ adapter සහ cable පාවිච්චි කරලා ලැබපු අත්දැකීමත් මෙන්න මේ adapter මෙන්න මේ චූටි කෑල්ල මේකට මේ plug කරන්න තියෙන චූටි කෑල්ල කඩා ගන්න නැතුව දීර්ඝ කාලයක් අවුරුදු 3ක් වගේ කාලයක් වුණත් භාවිත කරන්න පුළුවන් පොඩි ට්‍රික් එකකුත් ගැන තමයි මේ වීඩියෝ එකේදී පැහැදිලි කරන්නේ. අර මම කලින් කිව්වා වගේ මේක මේ මම හොයාගත්ත දෙයක් නෙවෙයි. මම මේ ඔබට මේක පැහැදිලි කිරීමක් කරන්නේ. මේ පිළිබඳව නොදන්න කට්ටියට පැහැදිලි කරගන්න තේරුම් කරගන්න තමයි මම මේ තරම් මේක පැහැදිලි කරන්නේ. ඒක දන්න කට්ටිය ඉන්න පුළුවන්. ඔබ මේ පිළිබඳව හොඳට දන්නවා නම් නොදන්න කෙනෙකුට දැනගන්න මේක පොඩ්ඩක් ෂෙයා කරන්න. අපි එහෙනම් බලමු මොකක්ද මම මේ පැහැදිලි කරන්න යන්නේ කියලා. මේ වීඩියෝ එකේ ප්‍රධාන අරමුණ මෙන්න මෙතෙන් මේ සම්බන්ධ කරන පොඩි ඇඩැප්ටර් මැග්නට් කෑල්ල කඩා ගන්න නැතුව දීර්ඝ කාලයක් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඒකට පොඩි විසඳුමක් තියෙනවා. මම ඒකත් මේ වීඩියෝ එකේදී පෙන්නනවා. එහෙනම් අපි ඉස්සෙල්ලා බලමු මේකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජන ටික මොනවද කියන එක. උදාහරණයක් විදිහට පෙන්නන්න දැන් මම මේ පාවිච්චි කරන කැමරාවටත් මම දැන් කැමරාව charge වෙන්න ගහලා තියෙන්නේ ඒ කේබල් එක මම ගලවලා පෙන්නන්නම් මේ තියෙන්නේ එක. ඔන්න දැන් මම මේ කැමරාව charge කරන එකම මේකට ටක් ගාලා මෙහෙම plug කරගත්තම ෆෝන් එක charge වෙන්න පටන් ගන්නවා. මේක බලන්න මේ ෆෝන් එකට. හරිද? එතකොට අපිට තේරෙනවා බොහොම පහසුවෙන් මේ charging cable එක connect කරන එක disconnect කරන එක කරගන්න පුළුවන්. කොටිම කියනවා නම් මගේ මේ අර stylish pen එක මේක පවා මම charge කරන්නේ මේකෙන්. මේ මෙතන එක ගහලා තියෙන හරි ලේසි පහසු සහ දීර්ඝ කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන් නිසා. හරි. එතකොට දැන් මේක මම මිලදී ගත්තේ කොහෙන්ද කියලා මම මේවා ඇත්තටම AliExpress එකෙන් order කරලා තමයි ගෙන්නගන්නේ. දැනට අවුරුදු 6ක ඉඳන් මම මේ පිළිබඳව මගේ භාවිත කරන හැම උපකරණයකටම මම මේ පාවිච්චි කරලා තියෙනවා. මම මෙතන පෙන්නන්නම්කෝ. දැන් මේ ෆෝන් එකට තියෙනවා. හරිද? මේ ෆෝන් එකේ තියෙනවා. එතකොට මේ මෙතන මේ ෆෝන් එකේ පවර් බෑන්ක් එකේ ඒකටත් දාලා තියෙනවා. මේ ෆෝන් එකට තියෙනවා. එතකොට මේ වයිෆ්ගේ ෆෝන් එක ඒකටත් දැන් මම එකක් දාලා හයි කරලා පෙන්නන්න යන්නේ ඊළඟට. ඒක දාලා තිබ්බේ ගැලෙව්වා. මම ඒක ආයෙ හයි කරලා පෙන්නන්න. ඊළඟට මගේ මෙන්න මේ ලැප් එකේ මිනි ලැප් එකේ මෙතනටත් මම මේ දාගෙන ඉන්නවා. ඒක වෙනම જાති එකක්. ඒ කියන්නේ වොට් 100ක් දක්වා සපෝට් කරන එකක්. මොකද ලැප් එකක් සවුත් වෙනවා නම් සවුත් වෙන්නේ ඔතනින් ඒකේ කෑල්ල මෙන්න මේ වගේ එකක්. මේ එකක් ටක් ගාලා මෙහෙම කරලා charge කරගන්න පුළුවන්. මේක වොට් 100ක් දක්වා මේකේ 12 වෝල්ට් වලින් මේ කියන්නේ 5 වෝල්ට් එක 12 වෝල්ට් ඒකට සපෝට් කරනවා. හරි. දැන් එතකොට ඔයගොල්ලෝ තේරෙනවා මේක හරි වටින දෙයක්. හරිද? මම මේකේ වර්ග කිහිපයක්ම try කරලා බලලා තියෙනවා. මෙන්න මේක තමයි මුලින්ම ගෙනාපු එක. මේක නිකන් මේ කොටු වගේ එකක්. මේක එතකොට මේ ෆෝන් එකට ගහලා පෙන්නන්න පුළුවන් නේ. මෙන්න මෙහෙම මේකට plug කරලා මේක අර සාමාන්‍ය විදිහට මේ USB charger එකට මේවා කරලා මේ කැල මේ පැත්තෙන් අලව ගන්න එක තමයි කරන්න ඕනි. මේක තමයි මුලින්ම මම ගෙනාවේ. හේතුව මේක තමයි මිල අඩුවටම තියෙන එක. එතකොට ගැටලුව තියෙන්නේ මේක එච්චර කාලයක් පවතින මේක හරියට කනෙක්ට් වෙන්නේ නැහැ. මාස කිහිපයක් මේක පාවිච්චි කරා. ඊට පස්සේ තමයි මෙන්න මේ ජාතිය ගෙනාවේ මේජර් කියලා තමයි ඒකේ තියෙන MARGAY කියලා. මේක ඇත්තටම අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන්. බොහොම පහසුවෙන්. හැබැයි මේකත් මෙන්න මෙතෙන් හයි කරන කෑල්ල කැඩෙන සම්භාවිතාවයක් තියෙනවා. ඒකට විසඳුමක් තියෙනවා. මම ඒක පෙන්නනවා දැන්. හරි. එතකොට දැන් අපි බොහොම පහසුවෙන් දැන් මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ මෙහෙම මේක charge කරගන්න පුළුවන්. දැන් මේක ඔයා වාහනේ drive කර කර යනකොට වාහනේ වෙනම මේ cable එක තියාගත්තා නම් ෆෝන් එක බොහොම පහසුවෙන් ටක් ගාලා ඔහම මම ඇත්තටම ෆෝන් එක කාර් එකේ තියෙන තැන මේ කේබල් එක එතෙන්නම ලං වෙන්න තියලා තියෙන්නේ. එතකොට ටක් ගාලා ෆෝන් එක මම කාර් එකේ හෝල්ඩරේට දාපු ගමන් මේක ටක් ගාලා ඇලවෙනවා. එතකොට ෆෝන් එක charge වෙන විදිහට තමයි භාවිත කරන්නේ. හරි. දැන් එතකොට මම අද පෙන්නන්න යන්නේ මේ කෑල්ල කොහොමද මෙතන මේ හයි කරන කාන්දම් කෑල්ල වගේ තියෙන එක කඩා ගන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් කියන එක තමයි මම මේ පෙන්නන්න යන්නේ. ඔයගොල්ලෝට පේනවා ඇති මෙන්න මෙතන මම මේකට මෙන්න මේ පිටිපස්සෙන් ගම් ගාලා අලවලා තියෙනවා. මොකද මේ තියෙන කෑලි දැන් මේ තියෙන්නේ ඔය USB C type C එක micro අරම්බරම් ගොඩාක් එක જાති කෑලි මම මේවට ගෙන්න ගන්නවා. මොකද විවිධ උපකරණ වල විවිධ ඒවා තියෙන නිසා මේක කැඩෙනවා මෙන්න මෙතනින්. දැන් මෙහෙම අතට ගත්තම
මේක මෙන්න මෙතනින් මෙහෙම කැඩෙනවා. දැන් අපි හිතමුකෝ මගේ මෙන්න මේ ෆෝන් එකේ මේක සම්බන්ධ කරලා තිනකොට මේ ෆෝන් එකට වඩා මේක චුට්ටක් පළලයි වගේනේ. එතකොට මෙතනින් මෙහෙම බලයක් වැදුනොත් මේක නැමිලා කැඩෙන්න පුළුවන්. ඒක වළක්වන්න තමයි මම මෙතනින් මේ ගම් දාලා අලවලා තියෙන්නේ. දැන් මේක දැක්ක ගම ඕගොල්ලෝ හිතන්නේ නැති මේක නම් මහා පිස්සෙක් කියලා. හරිද? නෑ මම පිස්සෙක් නෙවෙයි. ඒක එහෙම කට්ටියට හිතෙන්න පුළුවන්. නමුත් මම මගේ උපකරණ මට ලේසි පහසු විදියට දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න තමයි ඒක කරන්නේ. මේ තියෙන්නේ ගම් ගාලා අලවලා කැඩිලා ගිය කෑල්ල. ඒකත් කැඩෙනවා. ජීවිත කාලේ අපි හැමදාම ජීවත් වෙන්නේ නැහැ වගේ. ඒවත් කැඩලා යන්න පුළුවන්. නමුත් දැන් මේක මේ වයිෆ්ගේ ෆෝන් එකේ තිබ්බ කෑල්ල කැඩිලා ඒක තමයි මම මේ දැන් ආය අලුතෙන් හයි කරන්න යන්නේ. මෙතනින් කරන්නේ මෙන්න මෙහෙමයි. මේක තමයි වැදගත්ම පියවර ටික. ඔයා මේක ෆෝන් එකට අලවන්න කලින් මෙන්න මෙතෙන් පොඩි සෙලෝ ටේප් කෑල්ලක් අලව ගන්න ඕනි. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ සෙලෝ ටේප් එකක් ගත්තා. මේ චූටි කෑල්ලක් ඉරාගෙන මෙන්න මෙහෙම ඔව් හරිද මෙන්න මෙහෙම මේතෙන්ද සෙලෝ ටේප් කෑල්ලක් අලව ගන්න අර මේක වටේට. එතකොට අපේ දැන් අපි ගාන ගම් එක ගෑවෙන්නේ සෙලෝ ටේප් එකේ. ඊට පස්සේ මෙතන මේ චාර්ජර් එකේ ඒ කියන්නේ මෙන්න මෙතන මේ කොටුව ගාන්න චූටියට පේපර් කටර් එකකින් කපලා අයින් කරගන්න. මෙන්න මේ විදිහට මම මේක දැන් අලවලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට. දැන් මේ කලින් මේ ෆෝන් එකට ඔය විදිහට එකක් දාලා තිබිලා ඒක ගැලවිලා ගියා. මම මේ පෙන්නුවේ කෑල්ල කොයිද? කැඩිලා ගියේ එක මෙන්න මේක. මෙන්න මේ කෑල්ල කැඩුනා. මේක බලන්න මේක කැඩෙනකොට මේ ෆෝන් එකේ ඩිංගක්වත් මේක ගෑවිලාවත් නෑ ගම්මක මම මේ සෙලෝ ටේප් එක දාලා තියෙන නිසා. දැන් ඉතින් මම මේකටම තමයි අලුත් කෑල්ලක් ප්ලග් කරලා මේ වැඩේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ අලුත් එකක් ගෙන්න ගත්ත කීපයක්ම තියෙනවා මගේ ළඟ. මම ඒක ඔන්නෝම මේක ප්ලග් කරලා ඉස්සෙල්ලා මේක charge වෙනවද කියලා බලමු. මොකක් හරි එහෙම අවුලක් තිබ්බොත්. ඔන්න ප්ලග් කරා ඔන්න charge වුණා. හරිද? හරි. එතකොට යුනිට් එක හොඳයිනේ. හරි. දැන් මෙන්න මේකට අපි ගම් ටිකක් ගාලා අලව ගන්න ඕනේ. අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. දැන් මෙතෙන් ගම් ටිකක් දාන්න මම පාවිච්චි කරන්නේ මෙන්න මේ අර එපොක්සි මෙටල් කියන A B කියලා වර්ග දෙකක් කලවම් කරලා තියෙන ගම් එක තමයි. මේක විනාඩි 5කකින් විතර ප්ලාස්ටික් එකක් වගේ තද වෙනවා. හරිද? බොහොම පොඩ්ඩයි මේකට වැය වෙන්නේ. එතකොට මොකද කරන්නේ? පොඩි කාඩ්බෝඩ් කෑල්ලක් අරගෙන මේකෙන් ගම් චුට්ටක් මෙන්න මෙහෙම ගන්න. ඊට පස්සේ තව ගම් චුට්ටකුත් අරගෙන එක සමාන ගම් ප්‍රමාණ දෙකක් මේකෙන් ගන්න ඕනි. මෙන්න මේ විදිහට ගම් චුට්ට අරගෙන ඉන්න මම මේ කැමරාවට අර මේ කේබල් එක ගහ ගන්න. මොකද කැමරාවේ බැටරි බහලා තියෙන. ඔන්න මම ඒක ප්ලග් කරගත්තා. දැන් කැමරාව charge වෙන ගමන් මේ ටික හොඳට මික්ස් කරගන්න. මේක ඕනි කෙනෙක් දන්නවා ඇති. මේක ඔය රේඩියේටර් වල එහෙම ලීක් මේවා කරන්න අන්න එහෙම පාවිච්චි කරන්නේ. මේ ගම් එක මේ විදිහට අපි මික්ස් කරාට පස්සේ විනාඩි 5කකින් 10කකින් විතර නිකන් කල්ලු ගලක් වගේම ඒ කියන්නේ ප්ලාස්ටික් එකක් විදිහට හොද්දටම තද වෙනවා. දැන් මම මොකද කරන්නේ? මෙන්න මේ විදිහට මේක මේවා කරගෙන ඉවර වෙලා මෙන්න මේකෙන් චූට්ටක් මෙන්න මෙහෙම මම මේ ගත්තට පොඩි ස්ක්‍රූ පණියකින් තමයි මම මේ වැඩේ කරන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ පේනවා ඇති කියලා. මෙන්න මෙතෙන්න මෙහෙම ෆෝන් එකටයි අර මැග්නටික් ඇඩැප්ටර් එකේ ගෑවෙන්න මෙන්න මෙහෙම හොද්දට ගම් ටිකක් දාන්න. පැහැදිලි නේද? මම කල ඔක ලස්සනට පිහිටලා පිළිවෙලට හරි ගස්සනවා. දැනට මේ විදිහට උඩට ඇතුළට යන්න දානවා. දැන් මේක අර අතනින් ඇතුළට මේ කියන්නේ ෆෝන් එක ඇතුළට නොයන්න දාගන්න ඕනි. ඉතින් ඒක ඔයාගේ අතේ හුරුවෙන් කරගන්න ඕනි දෙයක්. හරිද? ඔන්න ඔය විදිහට දැම්මා. මේකට ඇත්තටම දැන් මේක පොඩි දෝෂයක් තියෙනවා මේක යකඩනේ. මේක පොඩ්ඩක් මම මෙතෙන්ට ගත්තා. මේක ඇලවෙන්න යනවා. එහෙන ප්‍රබල කාන්දම් කැල්ලක් ඕකේ තියෙන්නේ. ඒක නිසා පොඩ්ඩක් ප්‍රවේශමෙන් ඒ පිළිබඳව ඊට පස්සේ ෆෝන් එක ඉස්සරහා සයිඩ් එකෙන් දාගන්නත් ඕනි. මෙන්න මේ විදිහට ෆෝන් එක ඉස්සරහින් ටිකක් දාගන්න. මේ විදිහට සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මගේ ෆෝන් එකේක අවුරුදු 3කට ආසන්නව එකම මේ ඇඩැප්ටර් කෑල්ල තමයි මම පාවිච්චි කරන්නේ. මගේ එක කැඩුනේ නැහැ. දැන් මේ වයිෆ්ගේ ෆෝන් එකත් ඒ જાතියම ෆෝන් එකක්. නමුත් මේ පොඩි බබාලා ෆෝන් එක අල්ලනකොට එහෙම වෙලා හරි වෙන්න ඇති. ඒ කෑල්ල කැඩිලා ගියේ. නැත්තම් අවුරුදු 3ක් විතර එකම කෑල්ල වුණත් මේ පාවිච්චි කරන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඊට පස්සේ අන්න ඒ විදිහට මෙන්න මෙහෙම අර ගම් ටික ලස්සනට වැඩි ගම් ටික අයින් කරලා දාගත්තට පස්සේ ස්මාර්ට් විදිහට මේක තියාගන්න පුළුවන් ඉතින්. හරි ඔන්න ඒ විදිහට ඒ ටික අයින් කරගත්තා. දැන් පොඩ්ඩක් ඒකෙන් අමාරුයි තප්පරයක් දෙන්න. මම වෙන මොකක් හරි ප්ලාස්ටික් කෑල්ලක් මම මේ පැන්සල් තුඩෙන් ඒක මේව කරන්න කියලා හිතුවේ. මොකද අර එකේ ඇල වෙනවා. එතකොට මට හරි ගානට ඒක ගන්න අපහසුයි. මෙන්න මේ විදිහට මේ වැඩි ටික අයින් කරලා දාලා ඕන දැන් මේ විනාඩි ගානටත් ඒක
පොඩ්ඩක් තද වෙන්න ගානට ඇවිල්ලා තියෙන්නේ. මේක දැම්මට පස්සේ මේ මෙතනින් හොඳ සපෝට් එකක් ලැබෙනවානේ. ඒ සපෝට් එක ලැබුණාම මේක නැමිලා කැඩෙන්නේ නැහැ. ඔයාලට ඕනි වෙලාවක මේක ගලවලා ගන්න පුළුවන්. හේතුව මොකද අපි අර සෙලෝ ටේප් කෑල්ලක් අලවලා තියෙන්නේ. සෙලෝ ටේප් කෑල්ල උඩ තමයි මේ ගම් එක ඇලවෙන නිසා. දැන් ඒ වගේම මේ කියන්න අමතකුණා මට කලින් මේ ෆෝන් මේ කේබල් එක ඩේටාත් සපෝට් කරන කේබල් එක. ඒ කියන්නේ මෙන්න මෙතන බලපුවාම යන්න පේනවද? මෙන්න මෙතන බලන්න මේ කන්ටැක්ට් වෙන පොයින්ට් හතරක් තියෙනවා. කේබල් එකේ මේ USB කේබල් එක data අර යන ලයින් හතරක් තියෙනනේ. ඒ හතරම ගෑවෙන. සමහර ඒ වගේ මෙතන දෙකක් විතරක් තියෙනවා. ඒවා පවර්, ඒ කියන්නේ charge කරන්න විතරයි පුළුවන්. ඔයගොල්ලෝ හොඳටම මේක ගන්නවා නම් මේ data support කරන එකත් ගන්න. එතකොට හරි ලේසි. කම්පියුටරට මේක plug කරනවා නම් නිකම්ම භාවිත කරන්න පුළුවන්. හරිනේ. දැන් ඔන්න වැඩේ ඉවර වෙන්න ළඟයි. මම මේකේ මේ වැඩි ටිකක් තියෙනවා. ඒ ටිකත් shape එකේ පීදාලා වැඩේ ලස්සනට ඉවර කරගන්න. අපිම පීදාලා දාමු. මේ විදිහට හරි. දැන් ඔන්න දැනටත් මං කිව්වේ ඒක වේලිලා වගේ තියෙන්නේ. දැන් මේක මෙහෙම මෙහෙම මේ වැදිලා මෙහෙම වුණාට මේක මෙතනින් ඊට පස්සේ කැඩෙන්නේ අවුරුදු ගාණක් පුරාත් පාවිච්චි කරගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මගේ එකේ මං අලවගෙන තියෙන එක. හරිද? හරි. දැන් මම ඇත්තටම මෙන්න මේ වගේ මේකට කේස් එකක් පාවිච්චි කරන්නේ. ඒක විවිධ පාටවල් තියෙනවා. දැන් මම මේ නිල් පාටයක් ගත්තට මේක මෙන්න මෙහෙම තියලා මෙහෙම පාවිච්චි කරනවා. එතකොට මෙන්න මෙතන තියෙන මේ විදිහට බොහොම පහසුවෙන් අපිට ඕන වෙලාවක මෙන්න මෙහෙම charger එක කනෙක්ට් කරලා charge කරගන්න පුළුවන්. ඒ වගේම මේක අර fast charging ඒවට support කරනවා. මොකද ampere ගානේ විවිධ ඒ වගේ තියෙනවා. දැන් මට මේක කොයිකද මම ගත්තේ කියලා මට recommend කරන්න බෑ. මං කිව්වේ මේක මේ MARGAY කියලා තමයි මාජේයිද මොකද්ද නේද? ඒක මේකේ නම. ඒ brand එකෙන් තමයි මම මේවා ගෙන්න ගන්නේ. මොකද ඒක ඇත්තටම හොඳ quality ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් නිසා. එතකොට ඕගොල්ලෝ AliExpress එකෙන් ගන්නවා නම් AliExpress එකේ මේ USB magnetic cable කියලා search කරලා ඕගොල්ලෝගේ USB type C නම් ඒ විදිහ දැන් මේ තියෙන type C එකක් ඒ අදාළ මෙන්න මේ දෙක ගත්තා නම් හරි. මම හිතනවා දැන් ඕගොල්ලෝ පැහැදිලි මේ සියලු විස්තර ටික පැහැදිලි වෙන්න ඇති කියලා. ඕනේ දැන් මේක තද වෙලා තියෙන්නේ. හරිද? ඊට කලින් මේක පිහදාලා දාගන්න ඕනේ. නැත්තම් මේ පොඩි ස්ක්‍රූප් වෙනියන් කැල්ලෙන් වැඩක් වෙන්නේ නැහැ. ඒකේ අර මේවා ටික ගෑවුනාට පස්සේ ඒක හරි මම පිහදාන්නම්. ඊළඟට මම මේකත් පෙන්නන්නම්. මේ තියෙන මගේ ලැප් එක charge කරන එක. ඒක වෙනම ගෙන්නගත් එකක්. ඒක වෙන brand එකක්. ඒක ගැටලුව තියෙන මේක කරකවන්න බෑ. දැන් මේකේ තියෙන වාසිය තමයි මේක මෙහෙම මේ වෙලා මේක මෙහෙම කරකුණාට ගැටලුවක් නැහැ. charge වෙන වෙලාවේ වුණත් මේක මට මෙහෙම කරකවා හිටියත් ගැටලුවක් නැහැ. මේක නම් එහෙම කරකවන්න බෑ. මෙන්න මේක Fonken කියන brand එකකින් watt 100 කියලාත් ගහලා තියෙනවා. ඔයගොල්ලෝ පේනවද දන්නේ නැහැ. මේකට තමයි මම මේ ලැප් එක charge කරන්න තමයි මේක භාවිත කරන්නේ. බොහොම ලේසි. ඕගොල්ලෝගේ මං හිතන්නේ මේක ඔය Apple Mac කරවට ඒවටත් support කරයි. මේ මගේ mini ලැප් එකට මේකට මේක support කරනවා. මේ ලැප් එක පිළිබඳවත් වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා. ඕගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. හරි. එහෙමනම් මම හිතනවා ඕගොල්ලන්ට පැහැදිලි වුණා කියලා. අද මම මේ කියපු දේ මම මේකෙන් කරේ මේ magnetic charging cable එක ගොඩාක් කාලයක් පාවිච්චි කරනකොට මම කිව්වේ මගේ එක අවුරුදු 3කටත් වැඩිය මම මේ ෆෝන් එක ගත්ත දවසේ ඉඳන් පාවිච්චි කරනවා. තාම මගේ ෆෝන් එකේ USB මේ කෑල්ල ගැලෙව්වොත් ඇතුළ ජීවිතේ එකම එක සැරයක් USB එකක් ප්ලග් කරා වගේ quality එකට තමයි තියෙන්නේ. මොකද ඇතුළ කිසිම දෙයක් කැඩෙන්නේ ගෙවෙන්නේ නැති නිසා. මෙන්න මෙහෙම බොහොම පහසුවෙන් ඕගොල්ලොන්ටත් ෆෝන් එක charge කරගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක share කරන්න. මේවා බලන්න කැමති කට්ටිය ඉන්නවා. ඒගොල්ලොන්ට බලන්න අවස්ථාව ලබා දෙන්න. channel එක subscribe කරලා මට සහයෝගයක් දෙන්න. එතකොට මේ වගේ කරන්න පුළුවන් එක දේවල් ඕගොල්ලෝ වාසි සහගත දේවල් මට ගේන්න පුළුවන් වෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා. සුබ අනාගතයක්.